Hello guys, welcome back to my YouTube channel. අද අපි කතා කරන්න යන්නේ ඇත්තටම මේ මැට්‍රික්ස් එක කියන්නේ මොකද්ද කියන එක ගැන. මොකද්ද ඇත්තටම මැට්‍රික්ස් එක කියලා කියන්නේ? මැට්‍රික්ස් එක කියලා කියන්නේ අපි මේ ජීවිතේ අත්විඳින දේවල්, අපි විඳින දේවල්, අපි කන දේවල්, බොන දේවල්, එතකොට අපි ඔය නිදා ගන්න ඇඳ, ඔයා පාවිච්චි කරන මේ ෆෝන් එක පවා කවුරු හරි විසින් කෝඩ් කරපු දෙයක්. ඒ කියන්නේ කවුරු හරි මේ හැම දෙයක්ම කම්පියුටරයක් තුළින් නිර්මාණය කරලා තියෙනවා. අපි ඉන්න ගෙවල් වැඩි ඔන්න අපිට මේ දැනෙන හැඟීම් පවා කවුරු හරි විසින් නිර්මාණය කරන ලද දෙයක්. හැබැයි මේක විද්‍යාත්මක කිසිම කෙනෙක් තහවුරු කරලා නෑ. මේක ඇවිල්ලා සිනමා ප්‍රබන්ධයක් විතරයි. හැබැයි මේක ඇත්තක් වුණොත් අපි ඇත්තටම ඉන්නේ මේ මැට්‍රික්ස් එක්ක නම්, ඇත්තටම අපි මේ විඳින දේවල් බොරුවක් නම් මොකද වෙන්නේ? ඔයාලට ඒක ගැන මොකද හිතෙන්නේ? ඔයාලට හිතෙන දේ පහළ කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එක විදිහට දාන්න අමතක කරන්න එපා. ඒ වගේම මේ වීඩියෝ එක ඔයාලගේ යාළුවන්ට දකින්න ෂෙයා කරන්න අමතක කරන්න එපා.